කොහොමද ඔයාලට? ඉතින් අද මං හදන්නේ පොල් අලුවා. ඉතින් මේක ගොඩක් රසයි. අපි බලමු මේක හදන්න මොනවද ඕන වෙන්නේ කියලා. මුලින්ම මට ඕන වෙනවා පොල් ගෙඩියක පොල්. ඊට පස්සේ මට ඕන වෙනවා සීනි ග්‍රෑම් 500ක්. ඒ වගේම කලරින් ටිකකුත් ඕන වෙනවා. වතුර අඩු කෝප්ප කාලක් වගේ ඕන වෙනවා. භාජනයක් ලිපේ තියලා ඒකට වතුර අඩු කෝප්ප කාලක් එකතු කර ගන්නවා. ඊට පස්සේ සීනි ටික එකතු කරගෙන සීනි වතුර සමග දිය වෙනකම් හොඳින් හැඳිගා ගන්න ඕන. ඔයාලට දැන් පේනවා සීනි ටික හොඳින් දිය වෙලා තියෙන්නේ. අපි මේ වගේ තව ටිකක් හොඳින් දිය කරගෙන මෙන්න මේ වගේ බුබුලු වෙනකොට පොල් ටික එකතු කරගන්න ඕන. පොල් වල වතුර ගතිය අඩු වෙනකම් හොඳින් හැඳි ගන්න ඕන. සාමාන්‍යයෙන් අපි මේක පැය භාගයක් වගේ හොඳට හැඳි ගන්න ඕන. දැන් ඔයාලට පේනවා පොල් වල වතුර ගතිය අඩු වෙලා මේක හොඳ පදමට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි මේකට කලරින් බින්දු කිහිපයක් එකතු කරගන්න ඕන. කලරින් සමග මිශ්‍ර වුණාට පස්සේ අපි මේක ලිපෙන් බාගෙන කෙසෙල් කොලයක් උඩට දාගන්න ඕන. දැන් අපි මේක තවත් කෙසෙල් කොල කෑල්ලකින් හොඳින් තුනී කරගන්න ඕන. දැන් මේක ටික නිවෙන්න ඇරලා අපි මෙන්න මේ වගේ කෑලි කපා ගන්නවා. ඉතින් මේ තියෙන්නේ මං රසට හදාගත්ත පොල් අලුවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. හරිම රසයි මේක. මගේ channel එක subscribe කරලා කමෙන්ට් එකක් යටින් දාගෙන යන්නත් අමතක කරන්න එපා.